අදත් ඔයාලා පිළිගන්නවා මගේ ස්ටොක් මාකට් එක ගැන කරන වීඩියෝ සීරීස් එක ඊළඟ වීඩියෝ එකට. මම හිතන්නේ මේ තුන්වෙනි වීඩියෝ එක මම කරන මේ ස්ටොක් මාකට් එක ගැන. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි සෙල් ඕඩර් එකක් දාන්නේ, ඕඩබල් බ්ලොට් එකේ තියෙන විස්තර මොනවද, ඒ සෙල් ඕඩර් එකක් දාන්න කලින් අපි කන්සිඩර් කරන්න ඕන ෆැක්ට්ස් මොනවද කියන දේවල් ගැන. මේ මගේ පෝර්ට්ෆෝලියෝ එකේ මට දැනට තියෙන ෂෙයාර්ස් මම අරන් තියෙන ෂෙයාර්ස් මේ කම්පැනිස් වලින් තමයි අරන් තියෙන්නේ. මම මේ පෝර්ට්ෆෝලියෝ එකේ තියෙන මේ AHUN.N ස්පෙන්ස් හොටෙල් කියන එක මම අරන් තියෙන ෂෙයාර්ස් ටික ඔක්කොම විකුණන්න යන්නේ. ඒක තමයි මගේ ප්ලෑන් එක. මම ඊට කලින් ගිහිල්ලා බැලුවා CSC එකට ගිහිල්ලා බැලුවා ළඟදී මොනවද දාලා තියෙන announcements කියලා. මෙතනින් අපිට සර්ච් කරපුවාම CSC වෙබ්සයිට් එකේ ගිහිල්ලා AHUN කියලා ටික එකෙන් නැත්තම් කම්පැනි ID එකෙන් .n එකෙන් ෂෙයාර් එක උඩ යනවා වගේ පේනවා. නමුත් ඔයාලා දන්නවා හොටල් ශේෂ්ත්‍රයට මේ වෙනකොට කොවිඩ් වලින් ඇතිලා තියෙන බලපෑම. නමුත් අර අයවැයෙන් මං හිතන්නේ පොඩි සහන කිහිපයක් එකතු වෙච්ච නිසා තමයි මේක මෙහෙම උඩ යන්නේ. මොකද අයවැයෙන් මං හිතන්නේ අවුරුදු කිහිපයකට මෙයාලට පොඩි ටැක්ස් රිලීෆ් එකක් දුන්නා ටූරිසම් ඉන්ඩස්ට්‍රි එකට මතක විදිහට. ඒ හින්දා මං හිතනවා මේ හින්දා මේ ෂෙයාර් ප්‍රයිස් උඩට යන්නේ නැති කියලා. නමුත් මට මේ වෙලාවේ හිතෙනවා මේ ෂෙයාර් එක විකුණන්න. ළඟදී ආපු announcement මොකුත් නැහැ. AHUN ස්පෙන්ස් හොටෙල්ස් එක මේස්ටර් කෝප් එකේ සබ්සිඩියරි එකක්. මම බලනවා මේස්ටර් කෝප් එකේ මොනවද මේ දවස්වල ඇවිල්ලා තියෙන නොටිෆිකේෂන් කියලා. ඒ වගේම බලමු මේස්ටර් කෝප් එකේ පොඩ්ඩක් ඩවුන් වෙනවා මේ දවස්වල. මේස්ටර් කෝප් එක මම තියාගන්නවා. මේස්ටර් කෝප් එකේ කැෂ් ඩිවිඩන්ඩ් එකක් තියෙනවා. මගේ ෂෙයාර්ස් කීපයක් තියෙනවා. මම ඒක තියාගන්නවා නිසා. හරි payment date 24th. හරි දැන් dividend date එකෙන් පස්සේ ඉඳ තමයි මේ price එක low යන්නේ. dividend date එක වෙනකම් price එක up වෙවිලා දැන් dividend එක පහු වුණාට පස්සේ price එක දැන් down යනවා. කියන්නේ අර dividend එක ගන්න කැමති කට්ටිය shares buy කරනවා මේ dividend date එකට කලින්. ඒ නිසා අපිට ඉල්ලුම වැඩි වෙනවා. එතකොට අපිට මිල වැඩි කරලා දෙන්න පුළුවන් ඉල්ලුම වැඩි වෙද්දි shares වල. ඒක අර සාමාන්‍යයෙන් ඕනම මාකට් එක ස්ටොක් මාකට් එකේ නෙවෙයි ලොල් මාකට් එකේ වුණත් තියෙන තියරි එක තමයි ඉල්ලුම වැඩි වෙද්දි සැපෙම ඒ සාපේක්ෂව නැත්තම් ඉල්ලුම වැඩි වෙද්දි මිල වැඩි වෙනවා. හරි. එයාලා මේස්ටර් කෝප් එකෙන් නම් ඩිවිඩන්ඩ් එකක් දෙනවා කියලා තියෙනවා. හැබැයි AHUN ගල්ල නැත්තම් AHUN ස්පෙන්ස් හොටල්ස් වල එහෙම මුකුත් announcement එකකුත් ළඟදී නැහැ. මං හිතන්නේ එයාලගේ අර කොවිඩ් ඉෆෙක්ට් එකෙන් පස්සේ කොවිඩ් දෙකින් ආපු එකත් එක්ක ස්පයික් එකත් එක්ක එයාලට බිස්නස් එක පොඩ්ඩක් ඩවුන් වෙලා තියෙන්නේ. නමුත් ටැක්ස් රිලීෆ් එකක් ගවර්න්මන්ට් එකෙන් දීලා තියෙනවා. ඒ නිසා ප්‍රයිස් එක උඩ යනවා වගේ තමයි මට හිතෙන්නේ. මම ඊට අමතරව investing.com එකටත් පොඩ්ඩක් ගිහින් බලනවා මොනවද ඒකේ තියෙන විස්තර කියලා. මේ තියෙන මෙතන අපිට සර්ච් කරපුවාම AHUN කියලා මෙතන අපිට AHUN ස්පෙන්ස් එකේ ඩීටේල්ස් ටික එනවා. මෙතන අපිට පොඩ්ඩක් ෆන්ඩමල්ස් පැත්ත පොඩ්ඩක් බලන්නත් පුළුවන්. ටෙක්නිකල් පැත්ත පොඩ්ඩක් බලා ගන්නත් පුළුවන්. දැන් අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන මේකේ තියෙන ටෙක්නිකල් සමරි එක විදිහට නම් නමුත් මට හිතෙනවා දැන්ට මම 144ක විතර ගේන් එකක් කරන් තියෙනවා. ගේන් එක මට ඇති කියලා. මොකද වැඩි ග්‍රීඩි වෙන්නත් හොඳ නැහැ ෂෙයාර් මාකට් එකේ. ඉතින් මට ඇති කියලා හිතෙනවා. දැන් මම මේ කලින් අවුරුදු 5ත් එක්ක සංසන්දනය කරලා බලපුවාම ෂෙයාර් ප්‍රයිස් එක කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා 2018 තිබ්බ ප්‍රයිස් එකට තමයි දැන් යන්නේ. 2018 කියන්නේ 2019 අප්‍රේල් වල අපිට පොඩි ප්‍රශ්නයක් වුණා රටට. ඒ නිසා ප්‍රයිස් එක ඩවුන් ගියා. ඊට පස්සේ 2020 මේ කොවිඩ් ඉෆෙක්ට් එකත් එක්ක ෂෙයාර් ප්‍රයිස් එක ඩවුන් ගියා. නමුත් 2018 එහෙම ලොකු ප්‍රශ්නයක් තිබ්බේ නැහැ අපිට. ඉතින් ඒ දවස්වල තිබ්බේ මේ පරිම 33 වගේ. ඉතින් මං හිතනවා මෙතන මෙන්න මේ 33 30 32 33 වගේ ප්‍රයිස් එක තමා මේකට අයිඩියල් ප්‍රයිස් එක කියලා මේ chart එක බලපුවාම මට හිතෙන්නේ එහෙම. ඉතින් මම හිතනවා ආයේ මේ තරම් ස්පයික් එකක් ආයෙ එකක් නැහැ කියලා ඉදිරි අවුරුද්දක දෙක කාලය තුල. ඉතින් මම හිතනවා මේ වෙලාව මේක සෙල් කරන්න හොඳ අවස්ථාවක් කියලා. මම ටිකක් උඩ වැලියු එකකින් ඉල්ලනවා 31කින් වගේ විකුණන්න බලනවා. බලමු.
හරි මම දැන් පෝටෆෝලියෝ එකට ගිහිල්ලා පෙන්නන්නම් ඒකේ මගේ ගේන් එකේ පර්සන්ටේජ් එක කොච්චරක් තියෙනවද ඒ විස්තර ටික අපිට තව ඕනනම් ෆන්ඩමෙන්ටල්ස් ටිකක් බලන්න පුළුවන් investing.com එකේ තව මම investing.com එක ගැන වෙන විස්තරයක් කරන්න මේක අපිට තියෙන විස්තර මොනවද කියලා ට්‍රෙන්ඩ් එකක් තමයි පෙන්වන්නේ ටෙක්නිකල් සමරි කියන ඒකින්ද තමයි මම ටික පොඩි ප්‍රයිස් එකකින් ඉල්ලන්න කියලා හිතුවේ තියෙන ප්‍රයිස් එකටම දෙන්න නැතුව ෆයිනෑන්ෂල් සමරි එක බලමු පොඩ්ඩක් හරි ඉතින් ෆයිනෑන්ෂල් සමරි එක වලට පේනවා කොවිඩ් ඉෆෙක්ට් එකත් එක්ක දැන් රෙවෙනියු ටෝටල් රෙවෙනියු එකයි net income එක දෙකම පොඩ්ඩක් ඩවුන් ට්‍රෙන්ඩ් තමයි ගිහිල්ලා තියෙන්නේ පේනවනේ මේ 2019 විස්තර තියෙන්නේ 2019 ඉඳන් බලද්දි ටෝටල් රෙවෙනියු එක 2019 දෙසැම්බර් 5854යි මෙතන මිලියන්ස් වලින් වගේ ඇත්ත මෙතන ඊට පස්සේ 5647 ඊට පස්සේ පේනවා 2020 වෙද්දි මේක අඩු වෙලා මුතායි වැඩි වෙන කාර්යයක් පෙනෙනවා නමුත් මම හිතන්නේ මේ හොරා ශේෂ්ත්‍රයේ යලි පණ එන්න ආයෙ මොන සාහනේ දුන්නත් සෑහෙන කාලයක් යයි මොකද දින ට්‍රැවල් රෙස්ට්‍රික්ෂන් ගොඩක් රටවල් වල තාමත් ලංකාවට ටුරිස්ට් ලයින් ප්‍රමාණය අපිට සිම් කරන්න බෑ කවද වෙද්දී කලින් තිබ්බ ප්‍රමාණයටම ටුරිස්ට්ලා එයිද කියලා රටට. ඒ හින්දා මම හොටෙල් ෂෙයා එකක් පස්සේ ගන්න හිතාගෙන මම දැන්ට මේ මගේ තියෙන හොටෙල් ෂෙයා එක මේ 8k expense එකේ සෙල් කරන්න තමයි අද හදන්නේ. net income මේ බැතුම් ගත්තොත් තාම මයිනස් තියෙන්නේ. මට 8k expense වලට අමතරව හොටෙල් ෂෙයා එකක් තියෙනවා ජෝන් කීල්ස් හොටෙල් එකේ ෂෙයා එක. ඒක මම දැනට තියාගන්නවා නමුත් මම හිතනවා 8k expense එක මම සෙල් කරත් හොඳයි කියලා මොකද මට මේස්ටර් ගෲප් ෂෙයා එක තියෙනවා ඒක ඩිවිඩන්ඩ්ස් හම්බෙනවා ඒක සාමාන්‍ය දැන් හොඳට ග්‍රෝ වෙලා තියෙන්නේ ඒක මම හිතනවා ටිකක් ලොන්ග් ටර්ම් තියාගෙන ඉන්න නමුත් මම හිතනවා මේක ට්‍රේඩ් කරන්න ට්‍රේඩින් ඇන්ඩ් ඉන්වෙස්ට්මන්ට් කියන දෙකක් හැබැයි ඕනම ට්‍රේඩර් කෙනෙක් ඉන්වෙස්ටර් කෙනෙක් තමයි හැමතිස්සෙම මොකද කෙනෙක් කොටස් වෙනද පුරුදු සල්ලි දාලා එයාගේ සල්ලි දාලා තියෙනවා නම් යම් අවස්ථාවක එයා අනිවාර්යෙන් ඉන්වෙස්ටර් කෙනෙක් වෙනවා ඉන්වෙස්ටර් කියන එකේ සබ් කැටගරි එකක් තමයි ට්‍රේඩර් කියන්නේ ට්‍රේඩර් එයාගේ අර ට්‍රේඩින් ස්ට්‍රෙන්ත් එක ට්‍රේඩින් ස්කිල්ස් යූස් කරලා එයාගේ අර ඉන්වෙස්ට් කරලා තියෙන එයාගේ ෆන්ඩ් එක ග්‍රෝ කර ගන්නවා ස්ටොක් මාකට් එක ඇතුළෙම එයා ඇඩිෂනල් එයාගේ අතින් නැවත මුදල් එකතු කරන්නේ නැතුව ඒක වෙනම ස්කිල් එකක්. ඉතින් ට්‍රේඩින් කියන්නේ නරක දෙයක් නෙමෙයි. ඔයාලට ලොන්ග් ටර්ම් හෝල්ඩ් කරගන්න පුළුවන් ෂෙයාර්ස් කීපයක් තියාගෙන ඇඩිෂනල් සමහර ෂෙයාර්ස් තියෙන ට්‍රේඩින් වලට හොඳ ඒ ෂෙයාර්ස් ඔයාලට පුළුවන් ට්‍රේඩින් කරන්න ඕන වෙලාවක. ඒක ඔයාලට ඇඩිෂනල් ඉන්කම් එකක් ගේනවා. නෝනි මම නම් ට්‍රේඩින් කරන්නේ ස්විං ට්‍රේඩින් ඒ කියන්නේ මාස එකට සැරයක් මාස දෙක තුනකට සැරයක් ඒ වගේ සමහර දැන් හොඳ ලික්විඩ් එක හොඳ ලොකු වොලියම්ස් වලින් ෂෙයාර්ස් තියෙන ස්ටොක් මාකට්ස් වල ඩේ ට්‍රේඩින් කරන්න පුළුවන් ගොඩක් හොඳට ලංකාවේ ෂෙයා මාකට් එකේ මම හිතන්නේ ඩේ ට්‍රේඩින් කරන කට්ටිය ඉන්නවා. හරි ට්‍රේඩින් ගැන ඉන්වෙස්ට්මන්ට් ගැන අපි තව ඉස්සරහට තව කතා කරමු ඉස්සරහට මම අද මේ ෂෙයා ගැන පොඩ්ඩක් තව කියන්නම්. ඔපරේටින් කෑෂ් ෆ්ලෝ එකත් මයිනස් තියෙන්නේ කෑෂ් ෆ්ලෝ පර් ෂෙයා එකත් මයිනස් ගිල්ලා තියෙනවා පේනවා දිගටම එක්ස්චේන්ජ් කෑෂ් එක මයිනස් පැත්තේ තියෙන්නේ කෑෂ් එක මේ ඩවුන් ට්‍රෙන්ඩ් ගිහිල්ලා තියෙන්නේ මයිනස් තමයි ගොඩක් ඒවා තියෙන්නේ දැන් මේ වෙද්දි මේ පොසිටිව් තිබ්බේවා මයිනස් වෙලා පොඩ්ඩක් මොටර් ශීර්ෂය තව ටික කාලයක් ඇයි ඉතින් පණ එන්න ඉතින් මේ වෙලාවේ දෙන්න පුළුවන් ලොකු ගානකට මේ ෂෙයා එක දෙනවා ඉතින් කෑෂ් ෆ්ලෝ එක පොඩ්ඩක් බලමු කෑෂ් ෆ්ලෝ එක මයිනස් වෙලා ටික ටික මයිනස් එක වැඩි වෙලා මයිනස් අගේ වැඩි වෙලා එන්න කියන්නේ ගොඩක් අමාරුවෙන් තමයි කම්පැනි දුවන්නේ හොටෙල්ස් කොහොමද හොටෙල් ශේෂ්ත්‍රයට ලොකු බලපෑමක් වුණා COVID-19 එකත් එක්ක
පීරේෂ විස්තර මෙතන පෙන්නන්නේ නැහැ අපිට. අපිට තව ඇනුවල් රිපෝර්ට්ස් බලන්න පුළුවන් මෙයාලගේ. මේ විස්තර තව එකේ තියෙනවා. ඒ දේවල් බලන්න පුළුවන්. ඩිවිඩන්ඩ් එකක් ගැන අනවුන්ස් කරලත් නැහැ මේ අවුරුද්දේ. ඩිවිඩන්ඩ් දෙන්න තරම් කියන්නේ නැතුව ඇති ගොඩක් වෙලාවට. මං හිතන්නේ ළඟදී ඩිවිඩන්ඩ් එකක් දෙන්න පුළුවන් කියලා මෙයාලට බලමු. රුපියලක වගේ ඩිවිඩන්ඩ් එකක් තමයි අන්තිමට දීලා තියෙන්නේ 2019. මේ ෆන්ඩමෙන්ටල්ස් ටික බලපුවහම අපිට දලා අදහසක් ගන්න පුළුවන් කම්පැනිය තියෙන තත්ත්වය ගැන, ෆයිනෑන්ෂල් සිටුේෂන් එක ගැන කම්පැනි. ඉතින් මේ ටිකත් බලන්න ඔයාලා ෂෙයාර් එක සෙල් කරන්න කලින් අනිවාර්යයෙන් investing.com එකේ තියෙන විස්තර ගොඩක් ප්‍රමාණවත්. ඔයාලට තව ඇනුවල් රිපෝර්ට්ස් බලලා තව විස්තර ගන්න පුළුවන්. හරි මම දැන් පෝර්ට්ෆෝලියෝ එකට ගිහිල්ලා එතන මගේ තියෙන ගේන් එක ඔයාලට පෙන්නන්නම් කලින් කිව්වා වගේ. හරි මම මේ ඇවිල්ලා මම මේ ඕපන් කරලා තියෙන පෝර්ට්ෆෝලියෝ ටැබ් එක. ඔයාලට පේනවා මේක තමයි මම සෙල් කරන්න ෂෙයාර් එක. මේකේ දැන් මට 141ක ගේන් එකක් ඇවිල්ලා තියෙනවා. කියන්නේ මම 7100 ගානකට ගත්ත ෂෙයාර්ස් වල ප්‍රයිස් එක මේනකොට 10600 ගානක් වෙලා තියෙනවා. කියන්නේ 10555ක් එනවා මේ ටික ඔක්කොම සෙල් කරාම මගේ අතට. ඒතකොට 3365ක ගේන් එකක් තියෙනවා. ඒක ප්‍රොසෙසර් එක මැෂින් ගත්තාට පස්සේ මේ මම ගත්ත වියදම් කරපු සම්පූර්ණ මුදල් සාපේක්ෂව 146ක ගේන් එක. හරි. දැන් මම මේකට සෙල් කරන්න යන්නේ. කරාට පස්සේ මේ සෙල් වින්ඩෝ එක ඕපන් වෙනවා. හරි මම මේ 350ම ෂෙයා කරනවා. 350ම සෙල් කරනවා. සෙල් කරන්න මම බලාපොරොත්තු වෙන්නේ 31 ගානේ රුපියල් 31 ගානේ 350ම ෂෙයා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතකොට මට 10728ක් එනවා මගේ අතට. කමිෂන් එක රුපියල් 121ක් බ්‍රෝකර්ට යනවා. මම මේක දවස් 5ක් ඇතුළේ විකිනෙන්න දාන්නේ. බලමු මේක මට හිතෙනවා ඇඩ්වාන්ස් ෂාට්ස් පොඩ්ඩක් බලවනවා හොඳයි කියලා. ඇඩ්වාන්ස් ෂාට්ස් උත් බලමු. දැන් මේ සෙල් කරන්න කියන්නේ මේ ලොකු ඩිසිෂන් එකක් නේ. ඉතින් මේ ඩිසිෂන් එකක් ගත්තා අපිට බලන්න පුළුවන් හැමදේම බලන්න ඕන. හරි මම කලින් දවසේ වලට කිව්වා MACD එක ගැන, ඊට පස්සේ RSI එක ගැන මේන්ලි මේ දෙක තමයි. ඊට අමතරව අපිට බොලින්ජර් බෑන්ඩ්ස්, කැලිගේටර්ස් ඒවත් යූස් කරන්න පුළුවන්. පොඩ්ඩක් මේක යන දිහා බලාගන්න. ඒක පේනවා අපිට ගොඩක් උඩට යන අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හැබැයි මෙතනින් පෙර මේක ඕවර්බවුට් අවස්ථාවකක් තියෙන්නේ අනිත් පැත්තෙන් බලපුවම. ඒ කියන්නේ සෙල් වෙනවා වැඩි මේ දවස්වල. අපව ඩවුන් යන්න ඉඩ තියෙනවා කියන එක තමයි අපිට මේකෙන් ගන්න පුළුවන් අදහස. හරියට දැන් මේක අප් ට්‍රෙන්ඩ් එකක් තමයි පෙන්වන්නේ MACD එකේ. මෙතනත් අප් ට්‍රෙන්ඩ් එකක් තමයි පෙන්වන්න බෑ normal price chart එකේ. ලොකු වොලියුම්ස් වලින් බයි කරන කට්ටිය ඉන්නවා. බලමු තව ටිකක් ස්මූත් කරලා අපි මේක. ඩවුන් යන්න වගේ ඇවිල්ලා ආපහු අප් යනවා. මේකෙත් 10ට දාලා බලමු RSI එක. තෝ බවුට් අවස්ථාවේ තමයි තියෙන දැන් දවස් කිහිපයකින් ඉඳන් 11:30 ඉඳන් 12:07 වෙනකම් බවුට් අවස්ථාවේ තියෙන කියන කොයිලා හරි මේක ඩවුන් යන්න ඉඩ තියෙනවා. නමුත් හොඳ අප් ට්‍රෙන්ඩ් එකකුත් මේ පැත්තට පේනවා අපිට. මේ පැත්තට ගත්තොත් එහෙම උඩට යන ට්‍රෙන්ඩ් එකකුත් තියෙනවා. හරි කමක් නැහැ. දැන් මට මේක විකුණන්නම හිතලා තියෙන්නේ ෂෙයාර් එක. බලමු අපි. මොකද මට මේ මෙතන 146ක් ගත්ත ගේන් එක ඇති කියලා හිතනවා. තව ඊට අමතරව මට මෙතන 102ක ගේන් එකක් ගත්ත ලාස් එක තියෙනවා. ඒකත් මම හිතනවා තව ටික දවසකින් විකුණන්න. හරි මම දැන් ඔයාලට ඕපන් කරලා පෙන්නුවා මෙතන. ඊට පස්සේ මෙතනින් ඩිස්ලෙට් කරාට පස්සේ මෙතනින්
සෙල් කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. සෙල් කියන එක ක්ලික් කරාට පස්සේ මේ වගේ කන්ෆර්මේෂන් එකක් එනවා. do you want to submit the order කියලා. ඊට පස්සේ මෙතන yes කරාට පස්සේ අපිට මේක order blotter එකෙන් on වෙනවා. හරි. ඒ කියන්නේ order blotter එකට මේක වැටෙනවා. මේ අපි මේක yes කරාට පස්සේ මේ අපේ order එක order blotter එකට වැටෙනවා. ඊට පස්සේ ඒක අපේ order එක fill වුණාට පස්සේ ඒක fill කියලා status එක පෙන්නනවා අපිට. හරි. මම මේක දානවා මෙතන yes කරනවා. හරි. මම දැන් අතනින් sell order එක දැම්මට පස්සේ ඒ order එක මෙන්න මෙතන මගේ order blotter එකට එනවා. ඒක අපිට මේ orders වලට ගිහිල්ලා එතන තියෙන order blotter එක ක්ලික් කරපුවාම එතන උනොත් බලන්න පුළුවන්. ඉතින් order blotter එකේ තියෙනවා මම sell කරන share එක sell කරන එකද buy කරන එකද sell කරන එකක් කියලා දැන් මෙතන අట్లా තියෙනවා. කොච්චර ප්‍රමාණයක් sell කරනවද? කොච්චරද මගේ price එක? price එකේ value එක ඒක new එක කියන දැන් අලුතෙන් දාපු එකක් ඉඳන් එතන new order එකක් විදියට පෙන්නනවා. දැන් මේ order එක fill වුණාට පස්සේ ඒ කියන්නේ මේ shares 30 ගාන 350ම ගියාට පස්සේ මෙතන fill කියලා ස්ටේටස් එක වෙනස් වෙනවා. ඊට අමතරව දවස් ගාන පහ වුණාට පස්සේ දැන් මම දවස් 5ක ඇතුළත සෙල් වෙන්න දැම්මේ. දැන් දවස් 5 ගෙවුණාට පස්සේ expired කියලා වැටෙනවා මෙතන. ඒ අතර මෙතන account ID එක තියෙනවා මගේ. ඊට අමතරව මොන බෝඩ් එකේද තියෙන්නේ කොටස් ළදපලේ ඒ වගේ විස්තර කොහොමද ටයිම් එක දාලා තියෙන්නේ GTC දාලා තියෙන්නේ දවස් 5ක් යන්න ඉගෙනෙන්න දවස් 5ක් ඇතුළත ඒ වගේ විස්තර ටිකක් තියෙනවා. ඉතින් අපි මේ order blotter එකේ තියෙන විස්තර අපිට ඕනලා ගිහලා බලන්න පුළුවන් අපේ දාපු sell order එකක් හරි buy order එකක් හරි fill වෙලා තියෙනවද නැද්ද කියලා ඕන වෙලාවක. ඊට පස්සේ අපිට ඒක confirm කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි portfolio එකකින් බලන්න පුළුවන් ඒක update වෙලාද කියලා. ගොඩක් වෙලාවට මේ order එක fill වෙච්ච ගමන් portfolio එක update වෙනවා. හරි. ඒ විස්තර ටික තමයි මට කතා කරන්න ඕනලා තිබ්බේ. මං හිතනවා ඔයාලට දේවල් ටිකක් ඔලුවට යන්න ඇති කියලා. කොහොමද sell එකක් දාන්නේ sell order එකක් දාන්න කලින් හිතන්න ඕන දේවල් මොනවද? charts බලන්නේ කොහොමද investing.com එකේ normal analysis එකක් කරගන්නේ කොහොමද? ඒ විස්තර ටික මං හිතන්නේ ඔයාලට ඔලුවට යන්න ඇති කියලා හිතනවා. මොනවා හරි නොතරින දෙයක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මං ඉස්සරහට ඉගෙන ඒ කමෙන්ට්ස් බලලා අනිවාර්යෙන් ඒ අනුව ඔයාලට තව අවශ්‍ය දේවල් මම ඉස්සරහට කතා කරන්නම් වීඩියෝස් හරහා. ඊට අමතරව මම වෙනත් ආයෝජන ක්‍රම ලංකාවේ කොටස් වලට අමතරව තව තියෙන ආයෝජන ක්‍රම මොනවද ඔයාලට දිනු වෙන්න. ඒ වගේ දේවල් ගැනත් කතා කරනවා. ඉස්සරහට දිගටම ඊට අමතරව ඔයාලගේ පෞද්ගලික මූල්‍ය සැලසුම් කරණය කරගන්නේ කොහොමද වගේ දේවල් ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙන විශේෂයෙන්ම 2021 අරමුණු කරගෙන 2021 ටාගට් කරගෙන. ඉතින් ඒ සම්බන්ධ වෙන වීඩියෝස් බලන්න සමහරට ඒක 2021 අරමුණු කරගෙන කරාට ඔයාලට එක් පස්සෙත් වීඩියෝ එක බලලා එකෙන් ඔයාලට ඔයාගේ පර්සනල් ෆයිනෑන්ස් මැනේජ් කරන්න කොහොමද කියන එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ හැමදේම ඔයාලගේ දියුණුව වෙනුවෙන් තමයි මම ෂෙයා කරන්නේ මේ channel එක හරහා. ඉතින් මම මේ මගේ දේවල් මම මේ අත්දැකීමෙන් ඉගෙනගත්ත දේවල් මම මේ ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලගේ සහයෝගය වටිනා ගොඩක් මේක ඉදිරියට කරගෙන යන්න අනිවාර්යෙන් subscribe කරන්න share කරන්න යාළුවොත් එක්ක like කරන්න comments දාන්න මට මගේ ප්‍රශ්න අහන්න. මම ඔයාලට මගේ උපරිම සහයෝගය දෙනවා ඔයාලගේ ජීවිතය සාර්ථක කරගන්න. එහෙනම් බොහොම ස්තුතියි ආයෙත් දවසක වීඩියෝ එකක් එක්ක හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.